එහෙමනම් මේ වාක්‍යයේදී මට කියන එක මුලට එනවා. ඒකේ වෙනසක් වෙන්නේ නැහැ. ඕන කියන එක ක්‍රියාවක් වගේ නොපෙනුනාට ඒක තමයි මේකේ ප්‍රධාන ක්‍රියාව. ඒක ඊළඟට එනවා. හරි. එහෙමනම් මේ වාක්‍යය ඉංග්‍රීසියෙන් කියන්න වෙන්නේ මට ඕන නටන්න කියලා. ඔයගොල්ලොත් මේ වචන පිළිවෙලට හිතන්න පුරුදු වෙන්න. එතකොට ඉංග්‍රීසි ලියන්න කතා කරන්න ලේසි. හරි. අපි මේ වාක්‍ය කෙලින්ම ඉංග්‍රීසියට හරවන්න බලමු. මට කියන එක ඉංග්‍රීසි වලදී ගන්නේ ක්‍රියාව කරන කෙනා නිසා මම කියලා. ඒ කියන්නේ I. ඕන කියන්නේ want. නටනවට කියන්නේ dance කියලා. එහෙමනම් I want dance කියලා. නමුත් මේ වාක්‍ය පොඩි අවුලක් තියෙනවා. මේකේ බැලු බැලමට ක්‍රියාපද දෙකක් තියෙනවා. ඒ මේ වයික්‍ය ඡන්දෙ දෙන්නෙක් ඉන්න බෑ හරි. මේක ඉන්න පුළුවන් එක ඡන්දියටයි. මේ අයියා කවුද? මම තමයි මල්ලි ක්‍රියාපදේ verb එක දන්නවනේ. මම තමයි මේ පැත්තේ ඡන්දියා. අයියා මමත් ක්‍රියාපදයක්. එක සැරයක් කිව්වනේ මේ වයික්‍ය ඡන්දෙ දෙන්නෙක් ඉන්න බෑ. ඒ වගේ එක වාක්‍යයක ක්‍රියාපද දෙකක් තියෙන්නත් බෑ. පොඩක් තේරුම් ගන්නකෝ. මල්ලි අපි මෙහෙම කරමු හරි. ඔයා චන්දිකම අයින් කරලා එන්න. අපි සමාදානෙන් ඉමු. ඒ කියන්නේ අයියා ඔයා මුලට දාගන්න to කියලා. දාගෙන නිකන් නාමපදයක් වගේ එන්න. එතකොට ඔයත් සන්තෝෂෙන් මාත් සන්තෝෂෙන්. තේරුණා අයියා තේරුණා. මම 2 කියලා මුලට දාගන්නම්. 33 කෝටියක් දෙයියන්ගේ පිටයි අයියා. හරි. ඒ චන්ඩි අයියා කිව්වා වගේ මේ වාක්‍යයේත් ක්‍රියාපද දෙකක් තියාගන්න බෑ. ඒ කතාව 100% නිවැරදි නෑ. මොකද ක්‍රියාපද දෙකක් එක වාක්‍යයේ දෙන අවස්ථා තියෙනවා. නමුත් අපිට වැඩේ ලේසි වෙන්න දැනට එහෙම හිතමු. එහෙමනම් අපි ප්‍රධාන ක්‍රියාපදය ඒ කියන්නේ want කියන එක ඒ විදිහටම තියලා dance කියන එකට to එකක් මුලට දාමු. දැන් මේ වාක්‍ය I want to dance වෙනවා. මේ විදිහට තමයි මට නටන්න ඕන කියන එක ඉංග්‍රීසියෙන් කියන්නේ. to එකයි verb එකයි එකතු වෙලා හැදෙන මේ කොටසට අපි කියනවා infinitive කියලා. ඒකේ නම මතක තියාගන්න අවශ්‍ය නැහැ. නමුත් මතක තියාගන්න ඕන ඒක හැසිරෙන්නේ නාමපදයක් වගේ. උදාහරණ වශයෙන් to dance කියන එකේ නැටීම නැටීමට වගේ තේරුමක් තියෙන්නේ. to run කියන්නේ දිවීම දුවන්නට කියන එක. to sing කියන්නේ ගී ගැයීමට කියන එක. to fly කියන්නේ ඉගිලීමට කියන තේරුම. එහෙමනම් කලින් වාක්‍ය අපිට හිතන්න පුළුවන් මට ඕන නටන්නට කියලා. I want to dance. I කියන්නේ subject එක, want කියන්නේ verb එක. මේ කොටසට අපි කියනවා to infinitive කියලා. ඒක නිසා මේ pattern එකට අපි කියනවා SV to infinitive pattern කියලා. ඔයගොල්ලෝ ලේසි වෙන්න අපි මේක මතක තියාගමු SV to verb කියලා. ගුරුනාංශ කොහොමද මට බයිසිකල් පදින්න ඕන කියන්නේ? ඔව් ඒකත් ඒ විදිහම තමයි. අපි බලමු ඒ වාක්‍යය. මේ වාක්‍යයේත් මුලින්ම අපි වචන මාරු කරගමු. ක්‍රියාව කරන කෙනා මුලට එනවා. ක්‍රියාව ඒ කියන්නේ ඕන කියන එක ඊළඟට එනවා. බයිසිකල් පදින්න කියන එක අවධානයෙන් බලන්න ඕන. අපි කලින් පාඩමේදී ඉගෙන ගත්තා ක්‍රියාවකට යටත් වෙන දේ. ඒ කියන්නේ කර්මය ක්‍රියාවට පස්සේ එනවා කියලා. ඒ කියන්නේ මෙතනදී පදින්න බයිසිකල් වෙන්න ඕනේ. මොකද පදිනවා කියන ක්‍රියාවට යටත් වෙන්නේ බයිසිකල් කියන එක. එහෙමනම් මේ සම්පූර්ණ වාක්‍ය ඉංග්‍රීසියෙන් ලියනකොට කියනකොට හිතන්න ඕන මට ඕන පදින්න බයිසිකල් කියලා. ඔයගොල්ලොත් මේ විදියට හිතන්න පුරුදු වෙන්න දිගටම. දැන් මේ වාක්‍ය ඉංග්‍රීසියට හරවන්න පුළුවන්. මට එහෙම නැත්නම් මම කියන්නේ I, ඕන කියන්නේ want, පදිනවා කියන්නේ ride සහ අන්තිමට එනවා bicycle කියලා. අපි කලින් ඉගෙන ගත්තනේ ride කියන ක්‍රියාපදයට to එකක් එකතු වෙනවා කියලා. එහෙමනම් සම්පූර්ණ වාක්‍ය වෙන්න ඕන I want to ride bicycles. තවත් කාරණාවක් තමයි මට නටන්න ඕන කියන වාක්‍යයයි මට බයිසිකල් පදින්න ඕන කියන වාක්‍යයයි එකතු කරලා කෙටියෙන් කියන්න පුළුවන් මට නටන්න සහ බයිසිකල් පදින්න ඕන කියලා. ඉංග්‍රීසි වලදී අපි and කියන වචනේ පාවිච්චි කරලා ඒ දෙක එකතු කරලා කියනවා I want to dance and ride bicycles කියලා. මං කල්පනා කරන්න ගුරුනාංශය දැන් ඒක වචනවලදී S එක දාන්නේ කොහෙටද කියලා. ප්‍රෝග්‍රෑම් හොඳ අවධානයෙන් ඉන්නවා කියලා පේනවා. මේ පැටර්න් එකේදී S එක දාන්නේ ප්‍රධාන ක්‍රියාපදයට. to එක එන verb එකට S එකක් දාන්නේ නැහැ. උදාහරණයක් විදිහට කලින් වාක්‍යයේ මම වෙනුවට කොටියා කියලා දැම්මොත් Tiger wants to dance and ride bicycles වෙනවා.
දැන් අපි තව උදාහරණ කීපයක් බලමු. He intends to travel. ඔහු අදහස් කරනවා සංචාරය කරන්න. Students promise to learn English. ශිෂ්‍යයෝ පොරොන්දු වෙනවා ඉගෙන ගන්න ඉංග්‍රීසි. රේණුකා likes to read. රේණුකා කැමති කියවන්න. මේ පැටර්න් එක පාවිච්චි කරද්දී තවත් දැනගන්න ඕන කාරණාවක් තමයි ඕනම ක්‍රියාපදයක් එක්ක මේ පැටර්න් එක පාවිච්චි කරන්න බෑ. සීමිත ක්‍රියාපද සංඛ්‍යාවක් තමයි SV to verb pattern එකේ ප්‍රධාන ක්‍රියාපදයේ විදිහට යෙදෙන්න පුළුවන්. උදාහරණ විදිහට මේ පෙන්වන්නේ ඒ වගේ ක්‍රියාපද කීපයක්. ඔයගොල්ලන්ට පේනවා මේ ක්‍රියාපද වැඩි ප්‍රමාණයකින් කියවෙන්නේ හැඟීම් දැනීම්, කැමැත්තක්, බලාපොරොත්තුවක්, එහෙම නැත්නම් කෙනෙක්ගේ හිතේ ස්වභාවයක්. වෙනත් විදිහකට කිව්වොත් ඇත්තටම මේ වගේ ක්‍රියාවක්, ඒ කියන්නේ ඇක්ෂන් එකක් නැහැ. ඒක නිසා මේවට අපි කියනවා non action verbs කියලා. එහෙමනම් මතක තියාගන්න SV to verb pattern එකේ වැඩිපුර යෙදෙන්නේ non action verbs. නමුත් action verbs, ඒ කියන්නේ ක්‍රියාවක් තියෙන verbs යෙදෙන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට he threatens to kill me කියන එකේදී threatens, ඒ කියන්නේ තර්ජනය කරනවා කියන එක action verb එකක්. ගුරුන් වහන්සේ non action verbs SV SVO patterns වලත් යෙදෙන්න පුළුවන්ද? ඔව්, හොඳ ප්‍රශ්නයක් වලි සිංහලමයා. අපි SV සහ SVO patterns ඉගෙන ගද්දි කිව්වා ඒවා යෙදෙන්න පුළුවන් action verbs එක්ක විතරයි කියලා. නමුත් දැන් අපි non action verbs ඉගෙන ගත්ත නිසා අපි ඒ නීතියට අලුතෙන් කැලලක් එකතු කරගමු. ඒ කියන්නේ මේ වගේ non action verbs SV SVO patterns වලත් පාවිච්චි වෙන්න පුළුවන්. උදාහරණ විදිහට ළමයාට ඕන ice cream. Boy wants ice cream. ඔහු ඇයට ආදරෙයි. He loves her. නමුත් වරදවා තේරුම් ගන්න එපා. ඒ වගේ හැඟීම්, දැනීම්, අවශ්‍යතාවයන් SV SVO patterns වලින් කියන්න පුළුවන් වුණාට බිල්ඩින් එක උසයි, කාර් එක නිල් පාටයි, එයා ලෙඩ වෙලා, ඒ වගේ දේවල් SV SVO patterns වලින් කියන්න බෑ. අපි ඒ වගේ දේවල් කියන පැටර්න් එකක් ඉස්සරහට ඉගෙන ගන්නවා. එතකොට වඩාත් පැහැදිලි වෙයි. මල්ලි මොකද 2 එක අමතක වෙලා වගේ නේ? මේ දැන් දාගන්නවා අයියා. එන්න එහෙම එන්න. 2 එක මුලට දාගෙන මගේ පස්සෙන් එන්න හරි. අයියට මීමැස් මොරේ තියනවද? මේ මැස්මරේ නෙවෙයි අයිසි. මම හොඳටම බය වෙලා ඉන්නේ. අර ඒ තමයි අපේ වයිෆ්. එයාට මුල් තැන දුන්න නම් ඉවරනේ අයියා. දෙන්න දෙයක් නෑ අයිසි. එයා මුල් තැන අරන් ඉන්නේ. එයානේ මෙතන සබ්ජෙක්ට් එක. රුටි කෑමක් වෙන්න බෑ. මොනවද මෙයාට ඕන වෙලා තියෙන්නේ? මට තේරුණා. බය වෙන්න දෙයක් නෑ අයියා. ඔන්න බලන්න. She wants to dance. එයාට ඕන නටන්න.